මානසික සෞඛ්‍ය කියන්නේ අපි හැමෝටම තියෙන අඩු හෝ වැඩි වශයෙන් තියෙන දෙයක්. අපි උත්සාහ කරන්න ඕනේ පුළුවන් තරම් ඒක වැඩි කරගන්න. නමුත් සමහර වෙලාවට අපිට ගැටලු වෙනවා. එතකොට අපේ හිතට දුකක් එන්න පුළුවන්, කලකිරීමක් එන්න පුළුවන්, අපි ඒක ගැනම කල්පනා කරන්න පුළුවන්. ඒතර ප්‍රශ්නයක් ආපු වෙලාවට එහෙම වෙන එක සාමාන්‍යයි. ඒක රෝගයක් නෙමෙයි. ඒතර අපි සාමාන්‍යයෙන් අපි කර යුතු දේ තමයි මේ ප්‍රශ්නේ අපි විසඳගෙන ඒකට මුහුණ දීලා ඒකෙන් ඉදිරියට අපේ ජීවිතය ගෙනියන එක. නමුත් සමහර අවස්ථා වෙන්න පුළුවන් අපිට එහෙම කරන්න බැරි වෙන. එතකොට අපිට යම් කිසි හේතුවක් නිසා සමහර වෙලාවට හේතුවක් නැතුව අපි හිතන විදිහ, අපිට දැනෙන විදිහ, කියන්නේ අපේ හැඟීම්, අපි කියමු දුක හෝ තරහ, ඒ වගේ ඒවා හෝ අපේ හැසිරීම දිගින් දිගටම වෙනස් වෙනවා නම් අපි කියමු අපිට නිින්ද යන්නේ, අපිට කෑම කන්න හිතෙන්නේ, අපිට අපේ පොතේ පතේ වැඩ කරගන්න හිතෙන්නේ, ඒ වගේ අපි ක්‍රියා කරන විදිහ, අපේ ක්‍රියාකාරීත්වය දිගින් දිගටම අවුල් වෙනවා නම් එහෙනම් මෙතන මානසික රෝගී තත්ත්වයක් අපිට ඇවිල්ලාද කියලත් අපිට හිතෙන්න පුළුවන්. එතකොට මේක හරි වැදගත් අපි මේ වෙනස හඳුනා ගන්න එක. එතකොට ප්‍රශ්නයකදී ගැටලුවකදී ලෝකයේ වෙනස්කම් සිද්ධ වෙනකොට පොඩ්ඩක් මනස අවුල් වෙන එක සාමාන්‍ය දෙයක්. ඒක රෝගයක් නෙමෙයි. ඒකට මුහුණ දුන්නාම මේක විසඳගත්තාම අපි සාමාන්‍ය විදිහට ඉදිරියට අපේ ජීවිතේ ගෙනියනවා. නමුත් අපේ හිතන විදිහේ, අපේ හැසිරීමේ සහ අපේ හැඟීම් වල වෙනස්කම් දිගින් දිගටම සිද්ධ වෙනවා නම් ඒක අපේ ක්‍රියාකාරීත්වය කියන අපිට රස්සාව කරගන්න බෑ. අපිට අපේ දරු පවුලත් එක්ක හොඳින් ඉන්න බෑ. එහෙම වෙනවා නම් මෙන්න මෙතන මානසික රෝගී තත්ත්වයක් තියෙන පුළුවන්. එහෙනම් ඕගොල්ලන් අනිවාර්යයෙන්ම උදව් ගත යුතුයි. එතකොට මේ මානසික සෞඛ්‍ය ගැටලුවක් තියෙනවා කියලා හිතෙනවා නම් අපිට උදව් ගන්න පුළුවන් විදි සමහරවිට අපි දන්නේ නැහැ. මානසික රෝගී තත්ත්වයක් තියෙනවා නම් හොඳම ක්‍රමය තමයි වෛද්‍යවරයෙක් හම්බ වෙන එක. එතකොට මානසික රෝගී තත්ත්ව පිළිබඳ විශේෂඥ වෛද්‍යවරයෙක් තමයි මම වගේ මනෝවෛද්‍ය විශේෂඥවරු. එතකොට එහෙම මනෝවෛද්‍ය විශේෂඥවරු අපේ ලංකාව පුරාම රෝහල් වල ඉන්නවා. ඒ සායනත් තියෙනවා. කියන්නේ මානසික සෞඛ්‍ය සායන අපේ සියලුම වගේ දිස්ත්‍රික් රෝහල් වල, ශික්ෂණ රෝහල් වල, මහ රෝහල් වල තියෙනවා. කුඩා රෝහල් වල වුණත් මේ මානසික රෝග සායන මාසයකට සැරයක් හෝ සති දෙකකට සැරයක් හෝ සතියකට සැරයක් හෝ ඇවිල්ලා කරනවා. ඒතකොට මේ තැන් වලින් ඕගලන්ට විශේෂිත උදව්වක් ගන්න පුළුවන් මේ මානසික රෝග පිළිබඳව. හැබැයි එහෙම නැතත් ඕගලන්ට ඕනෙම වෛද්‍යවරයෙක්ව හම්බ වෙලා ඕගලන් දන්න අඳුනන ඕගලන්ගේ පවුලේ වෛද්‍යවරයා හම්බ වෙලා වුණත් ඕගලන්ට අහන්න පුළුවන් ડોක්ටර් මට මෙහෙම දැනෙනවා මේක ප්‍රශ්නයක්ද මොකද මං කරන්න කියලා. ඒකට එයා ඕගලන්ට උපදෙස් දෙයි. එතකොට අපිට මානසික සෞඛ්‍ය ගැටලුවක් තියෙනකොට අපිට තව උදව් කරන්න පුළුවන් අය තමයි අපි කියනවා සයිකොලොජිස්ට්ලා කියලා හෝ කවුන්සලර්ස්ලා කියලා මනෝ උපදේශකවරු. නමුත් මානසික රෝගයක් තියෙනවා නම් එයාලාගෙන් උදව් උපදෙස් ගන්න පුළුවන්. හැබැයි ප්‍රධාන වශයෙන්ම මානසික රෝග වෛද්‍යවරයෙක් තමයි ඔබව ඉස්සෙල්ලාම බැලිය යුත්තේ. මොකද ඒකට බෙහෙත් අවශ්‍ය වෙන්න පුළුවන් නිසා. එතකොට බෙහෙත් රසායනික ද්‍රව්‍ය වලින් අපි ප්‍රතිකාර කරන එක තමයි බෙහෙත් වලින් කරන්නේ. ඒක කරන්න නම් මේ වෛද්‍යවරයෙක්ම අනිවාර්යයෙන්ම විය යුතුයි. ඒතර වෛද්‍යවරයෙක් බැලුවට පස්සේ එයා කියනවා අට මේ රෝගය තියෙනවා. එතකොට මේවා තමයි ඒකට කරන්න පුළුවන් දේ. එතකොට මනෝචිකිත්සක ක්‍රම තියෙනවා. අපි සයිකෝതെරපි කියලා තියෙනවා. ඒ වගේ ක්‍රමයක් වුණත් අපි කියන්න පුළුවන් නැත්නම් සුදුසුයි කියලා. ඊට පස්සේ අපි ඒ වෙලාවේ ඔයගලන්ට තියෙන ගැටලු තියෙනවා නම් ඒවා විසඳ ගන්න, ඒවා ගැන කතා කරන්න මනෝ උපදේශකවරයෙක්ට යොමු කරන්නත් පුළුවන්. ඒතර මේ ඔක්කොම ක්‍රම තියෙනවා. හැබැයි මානසික රෝගී තත්ත්වයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම වෛද්‍යවරයෙක් ඉස්සෙල්ලාම හමු වෙන්න.